අද අපි කතා කරමු ෆොටෝ එකක් නිවැරදිව ආකාරයෙන්ම කට් කරගන්නේ කොහොමද කියලා. මුලින්ම පෙන් ටූල් එක සිලෙක්ට් කරගන්න. ඊට පස්සේ මේ මෙතන ෆොටෝ වල තියෙන ලොක් එක අරගන්න. අනිවාර්යයෙන් ලොක් එක අරින්න. ඊට පස්සේ පෙන් ටූල් එක සිලෙක්ට් කරගෙන zoom කරගන්න පුළුවන් ඔයාලට control plus මාක් එකකින්. ඔයාලට කට් කරගන්න ඕන රූපය වටේට මෙහෙම මාක් කරගෙන යන්න. ඔයාලට මෙහෙම කට් කරගෙන යනකොට මේක වැරදිලා ඔයාලට වෙනස් කරන්න ඕනේ නම් මෙතන history එකකින් ඔය එකක් බැක් කරන්න. හරි. දැන් ඔයා නිවැරදිව ආකාරයට මේ විදිහට ඔයාලට කට් කරගන්න ඕන දේවල් සිලෙක්ට් කරගත්තට පස්සේ රයිට් ක්ලික් දීලා මේක් සිලෙක්ෂන් එකක් දෙන්න. ඔය ෆොටෝ එකට අනුව මේක් සිලෙක්ෂන් එකක් දීලා බලන්න. ඊට පස්සේ control shift T ගාලා ඔයා ගන්න හීලින් මැජික් ටූල් එකට යන්න. මැජික් ටූල් එක අරගෙන රයිට් ක්ලික් කරලා ෆෙදර් එකක් දෙන්න. ෆෙදර් එක ඒකත් ඔයාලා කැමති විදිහට බලලා දෙන්න. ඊට පස්සේ control X ගන්න. control X ගැහුවම ඔයාගේ ෆොටෝ එක ඔයාට අනවශ්‍ය දේවල් කැපිලා ඉන්නවා. ඊට පස්සේ ඔයා නිවැරදිව ආකාරයට දැන් ෆොටෝ එක කට් කරගෙන තියෙන්නේ. අපිට මේ ෆොටෝ එක ඔයාට වෙනත් බෑග්ග්‍රවුන්ඩ් එකකට දාන්න ඕන නම් ඔයා වෙන ෆොටෝ එකක් මේකට අප්ලෝඩ් කරලා මූව් ටූල් එකට ගිහිල්ලා මේක ඩ්‍රැග් කරගෙන ගිහිල්ලා අපිට අවශ්‍ය ෆොටෝ එකකට දාගන්න පුළුවන්. ඊට පස්සේ මේක zoom කරගන්න zoom out කරගන්න ඕනේ නම් control T ගාලා ඔයාලට මෙතනින් ඕන විදිහට zoom in out කරගන්න පුළුවන්. නිවැරදි ස්ථානයේ ෆොටෝ එක ඇඩ් කරගෙන ඔයා එන්ටර් කරන්න. එන්ටර් කරාට පස්සේ මෙතන ෆොටෝ දෙකක් පෙන්වන නිසා මේ ෆොටෝ දෙකම ඔයාලට එක ෆොටෝ එකක් කරගන්න මර්ජ් කරගන්න ඕනේ. මර්ජ් කරගන්න ආකාරය තමයි control shift එක සහ E බටන් එක එක්සරේ ඔබන්න. ඊට පස්සේ මෙතන පේනවා ඇති ඔයාලට එක ෆොටෝ එකක් වුණා. හරි.
දැන් අපි බලමු මේ ෆොටෝ අපි සාදාගත්ත ෆොටෝ එක සේව් කරගන්නේ කොහොමද කියලා. මෙතන ෆයිල් වලට ගිහිල්ලා සේව් දෙන්න. සේව් දීලා save on your computer මෙතනින් වාගේ ටයිප් එක තෝරගන්න. මෙතන JPG ෆොටෝ වලට ගිහිල්ලා ඔයාලට කැමති ලොකේෂන් එකක් දෙන්න පුළුවන්. එතනින් ඊට පස්සේ save දෙන්න. ඊට පස්සේ නිවැරදිව ඔයාගේ ෆොටෝ එක ඔයා ප්ලේස් කරපු ෆයිල් එකට save වෙනවා. වැදගත් වෙනවා කියලා හිතනවා අපේ වීඩියෝ එක. වීඩියෝ එක නරඹුවට ස්තුතියි. නැවත වීඩියෝ එකකින් නැවත හමු වෙමු.